අයිබෝවන් ඔයගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ Table Treats YouTube channel එකත් එක්ක. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ Biscuit Balls හදන විදිහ. අපි බලමු ඒක හදන්නේ කොහොමද කියලා. මාරි බිස්කට් 24ක්, Milkmaid ග්‍රෑම් 120ක්, chocolate powder මේස හැඳි 4ක්, sprinkles. මුලින්ම මාරි බිස්කට් ටික කුඩු කරගන්න ඕනේ. මම බ්ලෙන්ඩර් එකට මේ වගේ පොඩි කෑලි කඩලා දාගන්නවා. ඊට පස්සේ පියනෙන් වහලා හොඳට කුඩු වෙනකන් බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. මේ තියෙන්නේ මම ඒ විදිහට හොඳටම කුඩු කරගත්ත මාරි බිස්කට් ටික. ඔයාලට එකපාර කුඩු කරගන්න අමාරුයි නම් මං වගේ දෙකට බෙදලා කුඩු කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මේ විදිහට කුඩු කරගත්ත මාරි බිස්කට් කුඩු ටික භාජනයකට දාගන්නවා. ඊට පස්සේ මම ඒ බිස්කට් කුඩු එකටම මිල්ක්මේඩ් ටිකත් එකතු කරගන්නවා. මිල්ක්මේඩ් ටික එකතු කරලා මේ වගේ පරිස්සමට කලවම් කරගන්න ඕනේ. මිල්ක්මේඩ් එකතු කරලා ටිකක් කලවම් කරගත්ත මිශ්‍රණයට මම chocolate powder මේස හැඳි 4ක් එකතු කරගන්නවා. ඊට පස්සේ chocolate powder ටිකත් හොඳට කලවම් වෙන විදිහට කලවම් කරගන්න ඕනේ. ඒ විදියට හදාගත්ත මිශ්‍රණය හරි පදමට ඇවිල්ලා තියෙනවා නම් ඇඟිලිවල ගෑවෙන්නේ නැහැ. මම ඊට පස්සේ මිශ්‍රණයෙන් පොඩි කොටසක් කඩලා අරගෙන අල්ල උඩ තියලා මේ වගේ බෝලයක් හදා ගන්නවා. ඊට පස්සේ මම මේ බෝලේ මේ විදියට ස්ප්‍රින්කල්ස් තවර ගන්නවා. ඒ විදියට ස්ප්‍රින්කල්ස් තවරගත්ත බිස්කට් බෝල්ස් අපි තියන්න ඕනේ chocolate powder චුට්ටක් ඉහගත්ත පිඟානක් උඩ. නැත්තම් පිඟානට බිස්කට් බෝල්ස් ටික ඇලෙන්න බලනවා. ඊට පස්සේ මම ආපහු ඒ විදිහට බෝලයක් හදලා ඒ බෝලට වෙන විදිහක ස්ප්‍රින්කල්ස් තවර ගන්නවා. මේ බිස්කට් බෝල්ස් වලට අපිට ස්ප්‍රින්කල්ස් විතරක් නෙමෙයි chocolate powder උනත් වටේට තවර ගන්න පුළුවන්. හැබැයි ඔයාලා මතක තියාගන්න ඕනේ chocolate powder තවර ගන්නවා නම් ගොඩාක් තවර ගන්න යන්න එපා. එහෙම වුණොත් බිස්කට් බෝල්ස් ටිකක් තිත්ත රස වෙන්න බලනවා. ඉතින් ඔයාලටත් පුළුවන් මේ විදිහට අමුද්‍රව්‍ය කිහිපයක් පාවිච්චි කරලා රසම රස බිස්කට් බෝල්ස් හදාගන්න. මේ තියෙන්නේ මම ගෙදරදීම ගොඩක් ලේසියෙන් හදාගත්ත බිස්කට් බෝල්ස්. ඉතින් ඔයාලා මේ වගේ වීඩියෝස් තව ඉස්සරහට බලන්න කැමති නම් අපේ channel එක subscribe කරලා bell icon එක click කරන්න. ඒ වගේම ඔයාලා මගේ වීඩියෝස් වලට කැමති නම් like කරන්න. ඒ වගේම ඔයාලා මේ වගේ බිස්කට් බෝල්ස් හදලා මට comment එකක් දාන්න.